Hi friends, welcome to Postcard Memories. අද ඉස්සෙල්ලාම මම ඔයාට කියන්න යන්නේ මගේ ජීවිතේ අමතකම වෙන්නේ නැති ගමනක් ගැන. ඒ තමයි අපි බදුල්ල බලා යන පොඩි මැණිකේ ට්‍රේන් එකෙන් ගිය ඇල්ල ට්‍රිප් එක. ඇල්ල බදුල්ල පැත්තට ට්‍රිප් එකක් යන්න ඔයාලා ඉන්නේ නම් මම රෙකමන්ඩ් කරන්නේ ට්‍රේන් එක. මොකද මේකේ යද්දි අපිට පේන සීනික් විව් එක ඒ තරමටම ලස්සනයි. ට්‍රේන් එකේ හිටිය ෆොරිනර්ස්ලා අපේ රටේ ලස්සනට පිස්සු වැටිලා හිටියේ. මේ ඉන්නේ අලීෂා ග්‍රීස් වලින්. එයා නම් නානුවෙන් බැහැලා නුවරඑළියට යන්න තමයි හිටියේ. එයාටත් මේ ලස්සන වීඩියෝ එක අරන් දුන්නේ අපි. ඉතින් පැය 9ක විතර දිග ගමනකින් පස්සේ අපි හවස 3ට විතර ඇල්ල ටවුන් එකෙන් බැස්සා. අපි ෆස්ට් ක්ලාස් බුක් කරලා ආව නිසා ඇඟට නම් පොඩ්ඩක්වත් මහන්සියක් තිබ්බේ නෑ. පළවෙනි දවසේ නම් වැඩි දෙයක් කරන්න වෙලාවක් තිබුණෙත් නෑ. අපි බුක් කරපු කොටේජ් එකට ගිහිල්ලා රිෆ්‍රෙෂ් වෙලා ඩිනර් වලට ආයෙත් ටවුන් එකට ආවා. අපි ඩිනර් ගත්තේ 360 රෙස්ටොරන්ට් එකෙන්. මේ තියෙන්නේ එතෙන්දි ගත්ත ෆොටෝස් දෙකක්. අපි පළවෙනි දවස අවසන් වුණේ ඒ විදිහට. දෙවෙනි දවස තමයි ගොඩක්ම ඇඩ්වෙන්චරස්. මම ඒකට වෙනම ව්ලොග් එකක් ගේනවා. So stay tuned.